என்னென்றால் ஒரு 2 நிமிடம் தமிழில் கதைக்கலாம் என்று ஆசைப்படுறேன். திருகோணமலையில் எங்கள்ட பாதுகாப்பு அமைச்சரும் இருக்கிறார். ஒரியா அவர் வழமையாக ஹெட்செட் போடுறையில ஹெல்மெட் தான் போட்டு கொண்டு இருக்கவர். ஆவே அவருக்கு அது விளங்காத பாவம் இங்கே பார்த்து கொண்டிருக்கார். என்றால் திருகோணமலை வெருகல் பிரதேசத்தில் அந்த மக்களுக்கு வந்து நன்கொடை கொடுக்குறேன்னு போயிருக்கிறீர்கள். கொஞ்சம் போய் அந்த மக்களை வந்து கடைசியாக நன்கொடை கொடுக்குற டிஎஸ் வந்து அனஸ் என்று சொல்லப்படுகின்ற முஸ்லீம் ஒரு டிஎஸ் ஒரு ஆள், டிவிஷனல் செக்ரட்டரி ஒரு ஆள், அந்த மக்களுக்கு எதிராக வழக்கு போட்டு 4 பேரை அரெஸ்ட் பண்ணி 3 பேரை சிறைக்குள்ள போட்டுக்கிறீங்க. அந்த நன்கொடை தாங்கடான்னு கேட்டதுக்கு எவ்வளவு வெக்கம்னு ஜோதிச்சு பாருங்க. உங்க சபாநாயகர் அவர்களே, அரசாங்கம் கொடுக்குற நன்கொடை ஏன் எங்களுக்கு இல்லைன்னு கேட்டதற்காக 3 பேர் சிறைக்குள்ள, இன்னும் 17 பேரை போலீசார் தேடி கொண்டிருக்கிறார்கள். ராஜகாரிய பாதா கிரிமாண்டு வெக்கம். அதை எங்களுடைய பாதுகாப்பு அமைச்சர் ஓடிட்டார் வெளியால. நல்ல நான் சில விடயங்களை சிங்களத்திலும் சொல்ல ஆசைப்படுகிறேன். ගරු මූලාසන මන්ත්‍රීතුමනි, මම දෙමළ. ජාතිවාදී කතා කරන්න යන්නේ හරිද? මම දෙමළ, මම හින්දු. හැබැයි මේ අතේ තියන්නේ අස්කිරිය පීඩේ මට දාපු පිරිත් නූල. තව එකක් තියෙන මග මහානායක හාමුදුරුවෝ දාපු පිරිත් නූල. හැබැයි ඔයාලා ලැජ්ජ වෙන්න ඕනේ. දැන් අස්කිරිය පීඩයට ඇහුන්නේ නෑ. කාගේ හරි කටන තියෙනවද? මේ අස්කිරිය පීඩයෙන් මහානායක පීඩයෙන් මං ගිහිල්ලා හම්බෙලා කතා කරා අපේ දෙමළ ජනතාවේ ප්‍රශ්න ටික. හැබැයි ඒගොල්ලෝ මට උත්තර දුන්නේ මේ ආණ්ඩුව තව පොඩි කාලෙන් තමයි ඉන්නේ කියලා. ඒ තරමට මේ රට ඇතුළේ ජීවත් වෙන සිංහල දෙමළ මුස්ලිම් ජනතාව එපා වෙලා තියෙන්නේ. මමත් බලුවා ගෙදර ටික තහරන් ටිකක් ගලවලා ලක්ෂ 20ක් ගන්න පුළුවන්. ඉන්නකෝ පාපිසෝ මේ ලක්ෂ 20ක් ගන්න පුළුවන් කියලා. ඇත්තටම මම තහරන් දෙකක් ගලවුවා. හැබැයි ඒ තහරන් දෙකට ලක්ෂ 20 දෙන්නේ නෑලු. දැන් ආයේ දාන්න මට 20000ක් යනවා. එතකොට අඩේ ඉඩුවා ඉන්රා හරිද? මට ලැජ්ජයි තහරමකට ලක්ෂ 10ක් දෙනවාද කොහෙද හරි? මං හිතන්නේ තමයි අපේ ලොක්කා එනවා. ලොක්කා එනකොට අපි එළියට යනවා. හැබැයි අපේ ජනාධිපතිතුමා එනකොට මට අහන්න කැමැති. මගේ ගෙදර තියෙන තහරන් දෙකට ලක්ෂ 20ක් ගන්න පුළුවන්ද කියලා. අයියනේ ඔය රට ඔච්චර බොරු කියන්නේ. ඔයගොල්ලෝ මට එකක් කිය, තව එකක් ඇහුන්නේ නෑ. නයිට්ලා පොයින්ට් ඔෆ් ඕඩර් එකක් අරගෙන මට කතා කරන්න. හරිද? ලැජ්ජාවේ බෑ. තහරන් නෙවෙයි අන්ඩර්වෙයාර් දෙන්නත් සල්ලි නෑ මේ රට. ඒක මතක තියාගන්න. තමුන්නාසත් අන්ඩර්වෙයාර් නැතුව ඇවිල්ලා තියන්නේ. මෙතන කවුරු හරි බුද්ධාගම ඉන්නවා නම් අත ඔසවන්න කියන්න කරුණා කරලා. මම හින්දු, මම දෙමළ. හැබැයි මම අනිත් ආගම් වලට ගිහිල්ලා වැදලා මේගොල්ලෝ විශ්වාස කරන එක. මේ ඉන්නේ තව මං කියන්නත් කැමැති නෑ. මේ පුදු පිළිමට බලලා කිව්වා මේ පිළිම වන්දනාව ගෝත්‍රික වැඩ කියලා. ඒ වගේ රට, ඒ වගේ තත්ත්වයට අපේ සිංහල රට, දෙමළ රට, මුස්ලිම් රට ලස්සන රටක් තල්ලු කර කර යනවා. මේ ගරු මූලාසන මන්ත්‍රීතුමා තව එකක් කියන්න තියෙන්නේ ඩොක්ටර් බෙල්ලන ගාව. මං මේ කෙලින්ම කියන්න. මන්ත්‍රීතුමා, ඩොක්ටර් බෙල්ලන කියන්නේ දෙකක් කාලයක් තව තියෙනවා. Thank you. Doctor Bellana කියන තනිකර දේශපාලනය කරන පුද්ගලයා. මං ඒක ෂුවර් එකට කියන්න. එයා කරන්නේ රනිල්ගේ ගේම් එක විතරයි එයා ගහන්නේ. හැබැයි ලැජ්ජාවේ බෑ. ඔයගොල්ලොන්ගේ සෙක්‍රටරි 2020 මිලියන, පොඩ්ඩක් ඉන්නකෝ. මැෂින් පහක් අරන් තියෙනවා නැෂනල් හොස්පිටල් එකට මිලියන 210ක් වේදම් කරලා ඒ ලැබොරටරි එකට මැෂින් එක. ඒක අරන් තියෙන්නේ හේ මාස් එකේ. හේ මාස් එකේ එයාට කට් එකක් ඇවිල්ලා තියෙනවා. කුමාර වික්‍රමසිංහ හිටපු නැෂනල් හොස්පිටල් ඩිරෙක්ටර්ට කට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකට ගිහිල්ලා බෙල්ලනයා මේ කම්ප්ලේන් එකක් දාලා තියෙනවා. බෙල්ලනයා අයින් කරලා. මාර රටක් නෙවෙයි. වෙන කවුරු හරි ගිහිල්ලා අල්ලා යකෝ මම මේ පාර්ලිමේන්තුවේ ඉන්න නිසා අයින් කරන්න බැරුව ඉන්නේ ඔයගොල්ලෝ. හරිද? දැන් මේ කවුරු හරි අල්ලස් දූෂණ ගියා. අල්ලස් දූෂණ කොමිටුවට ගියා. ඒට හෙට ලියුමක් කරනවා උඹලා ගෙදර පලයල්ලා කියලා. මට මේ ලැජ්ජාව බෑ. මේ අපේ ජනාධිපතිතුමා එනවා කිව්වා. ආවොත් එයාට කියන්න. එයා මම ළඟදි ගිහිල්ලා මුණ වසනකොට කිව්වා මගේ අත්ත මෙහෙම අල්ලලා මිරි කරලා මේ මල්ලි ඔයාට ඇයි ප්‍රශ්නේ? ඇයි ඔයා වැඩිපුර සද්ද දාන්නේ පාර්ලිමේන්තුවේ කියලා. මට කිසි ප්‍රශ්නයක් නෑ ජනාධිපතිතුමනි. මං කතා කරන්නේ දුප්පත් මිනිස්සු වෙනුවට. ගිහිල්ලා බලන්න ගම්වල දැන් මේ තමුන්නාසලාට හෙල්මට් දාගෙනවත් යන්න පුළුවන්ද කියන්නකෝ. කැප් එක ගන්නවා 225ක්. හරිද? මෙතන අපේ මේ කවුද අපේ ආරක්ෂක මේ ආරක්ෂක නේද? මං දන්නේ නෑ. පොලිස් ඇමතිතුමා ඉන්නවා. එයාටත් මේ පාරේ යන්න බැරි වෙලා මේ ඉන්න ඉන්න නේද? පාරේ යන්න බැරි. අපි නම් තුවක්කුව මෙහෙම දාගෙන යනවා. අපි දෙමළ මිනිස්සු හරිද? අපිට කාටවත් බෑ නෑ. හැබැයි එක සිංහල මිනිහෙක්වත් මාව මරන්නේ නෑ.. බය වෙන්න එපා. මං මේ පාරවල් වල ගම් වල ගිහලා අවදිනවා. හැබැයි තුවක්කුව කරේ තියාගෙන. මට එහෙම බෑ. තුවක්කුව දීලා තියෙනවනේ ඒගොල්ලෝ. ඒ නිසා අපේ බේර ගන්න අපිට පුළුවන්. අපි ආරක්ෂක ඇමතිතුමා යනවා. මේ ඒගොල්ලෝට ගාස්තු 10යි. ඊට පස්සේ ගාස්තු 20යි. ලැජ්ජාවේ බෑ නේ ඔයාලගේ රටනේ මේක. දැන් අපි යනවා ගම් වල ඔයාලට යන්න බැරියයි. පුළුවන් නම් යන්න මේ කරුණා කරලා අර බෙල්ලනියාගේ කම්ප්ලයින් එක කරුණා කරලා විමර්ශන කරලා බලන්න. විමර්ශන කරලා බලලා ඉවරලා මට තප්පර 20 දෙන්න විමර්ශන කරලා බලලා ඉවරලා ඒක වැරදි නම් කමක් නෑ. හැබැයි ඕගොල්ලෝ ගිහිල්ලා රනිල්ව දැම්මා කෝට්ස් එකේ, ඊට පස්සේ බෙල්ලනියා බේරන්න ගියා. ඊට ලැජ්ජ වෙ නැද්ද? මේ ඔන්ඩැන්සෙට්‍රෝන් බේත් එක ගහලා ළමයි දෙන්නෙක් මැරලා තියෙනවා. හිතලා බලන්නකෝ ඔයාලගේ ගෙදර දෙන්නෙක් මැරලා තියෙනවා නම් ඔයගොල්ලෝ ඔහොම කරනවද? ඔයාලගේ දරුවෝ දෙන්නෙක් මැරලා තියෙනවා නම් ඔයගොල්ලෝ ඔහොම කරනවද? කතාව අවසන් කරන්න මන්ත්‍රීතුමා. ඉවර කරන්න. එන්නම් මාරේක ඩිරෙක්ටර් එක එලව්වා. ඒක ඒ තරමට මේගොල්ලෝ ඔයගොල්ලෝ ඒ රට මේ අපේ රටේ මේ ගෙනලා තියෙන්නේ. කරුණාකරලා ඉල්ලන්නම් මට නම් ඕනේ නෑ අර ලක්ෂ දෙකක් තගඩ සල්ලි. හැබැයි අර කෝඩි 5ක් දෙන්නම්, ලක්ෂ 50ක් දෙන්නම්, 100ක් දෙන්න කිව්වනේ. ඒ මිනිස්සුව කරුණාකරලා ගිහලා පොඩ්ඩක් හම්බෙන්න. ගුටි ගන්න වෙනවා. හැබැයි හම්බෙන්න අපි බේරගන්නම්. අපේ නම කියලා අපි කියන්නේ ඩොක්ටර් අර්චුනා යවුවා. ඒ නිසා ගහන්න එපා කියලා අපේ පක්ෂය කියලා බේරගන්න. කතාව අවසන් කරන්න මන්ත්‍රීතුමා. ඉවර කරනවා. Thank you..